එක ස්ථානයක ඉඳන් එහෙම නැත්නම් එක සන් බොක්ස් එකක ඉඳන් කොහොමද අපි බල්බ් කිහිපයක් ඔන් ඕෆ් කරන විදියට මේ වයරින් එකක් ගහගන්න කියන එක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මේ වගේ හවුස් වයරින් වීඩියෝ ගොඩක් අපි මේ වෙනකොට ගෙනත් තියෙනවා. DB board wiring, two-way switch wiring, bell wiring, ඒ වගේම කාමරයක් කොහොමද වයරින් කරගන්නේ. ඉතින් මේ විදිහට වීඩියෝ ගොඩක් අපි මේ වෙනකොට channel එකෙන් ගෙනත් තියෙනවා. ඉතින් ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේනවා. ඒ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. මේකෙදී අපි වයර් ටික ඇදගෙන තියෙනවා. ඔයාලට කලින් වීඩියෝ වල ගොඩක් මේක පැහැදිලි කරලා තියෙන නිසා ඉතින් අපි මේකේ වයර් ටික ඇදගෙන මේ විදිහට පැහැදිලි කරගෙන යන්නම්. මුලින්ම බේකරේ ඉඳන් මෙන්න මේ ලයිව් වයර් එක අපි ඇදගෙන තියෙනවා. ඊට පස්සේ ඒක අපිට අවශ්‍ය විදිහට මෙහෙම හදාගෙන තියෙනවා. ඒක ඉස්සරහට පැහැදිලි කරන්න. ඊට පස්සේ නිව්ට්‍රල් වයර් එක නිව්ට්‍රල් බා එකේ ඉඳන් මෙන්න මේ විදිහට ඇවිල්ලා අපි හෝල්ඩ් දෙක එක්ක වෙන වෙනම එතනින් ආපහු වයර් එකක් අනිත් හෝල්ඩ් එක දක්වා නිව්ට්‍රල් වයර් එක ඇදගෙන තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට වයර් දෙකක් බල්බ් දෙකක් සඳහා ඇදගෙන තියෙනවා. ඉතින් බල්බ් ගාන වැඩි නම් අපි මේ විදිහට වයර් දෙක 3 4 5 ඒ විදිහට බල්බ් ප්‍රමාණය අනුව අපි ඇද ගන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා මේ වයර් දෙක වෙන වෙනම බල්බ් දෙක දක්වා ගෙහින් තියෙන්නේ. ඒ කියන්නේ අපි මෙතෙන් ස්විච් එකෙන් ඔන් කරද්දී ඒ අදාළ එකේ කරන්ට් එක යන විදිහට තමයි අපි මේ වයර් ගාන ඇදගන්නේ. ඉතින් මේකෙදි බල්බ් දෙකක් නිසා වයර් දෙකක් අපි ඇද ගන්නවා. ඊට පස්සේ නිව්ට්‍රල් වයර් එක මේ විදිහට හෝල්ඩ් දෙක එක්ක අපි එක හෝල්ඩ් එකකට ඇදලා ඒ හෝල්ඩ් එකෙන්ම අනිත් වයර් එකෙන් අපි ගන්නවා අනිත් හෝල්ඩ් එකට. ඉතින් ඒ විදිහට තමයි මේක අපි වයරින් එක ගන්නෙ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට 3 ගන් ස්විච් එකක් තමයි මෙතන අරගෙන තියෙන්නේ. ඉතින් මේකේ මෙන්න මේ පැත්තට තමයි යන්න ඕනේ. ඔයාලට පේනවා ඇති ඔන්න එන්නේ මේ පැත්තට. ඉතින් ඕන ස්විච් එක මෙන්න මේ ලාංඡනේ අපි දකුණු පැත්තේ පහළට හිටින විදිහට සම්බන්ධ කරොත් අපිට ස්විච් එක හරි පැත්තට ඕන විදිහට ඔන් වෙන්න හදා ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට අපි බේකර් එකෙන් එන ලයිව් වයර් එක මෙන්න මේ ස්විච් තුනටම කරන්ට් එක දීලා වෙන වෙනම අපි අර දාන බල්බ් ගානට වයර් වලට ඉතුරු පින් ටික කනෙක්ට් කරගත්තොත් අපිට මේ ස්විච් එක ඔන් කරනකොට අදාළ බල්බ් එක ඔන් වෙන විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම බේකරේ ඉඳන් ආව ලයිව් වයර් එක මෙන්න මේ විදිහට මේ ස්විච් තුනක එකක් මෙතන තියෙන්නේ. එතකොට ස්විච් තුනට වෙන වෙනම මේ වයර් එක අපි සම්බන්ධ කරගන්නවා. ඉතින් මේ බේකරේ ඉඳන් ඇවිල්ලා තියෙන වයර් එක ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට සුද්ධ කරගෙන එකිනෙක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේක ගැන ලොකුවට පැහැදිලි කිරීමක් කරන්න දෙයක් නැහැ. ඔයාලා කාමරයක් වයරින් කරගන්න විදිය, බල්බ් වයරින් කරගන්න විදිය ඒ වීඩියෝ බැලුවා නම් මේකක් කොහොමද අපි ස්විච් එකකට බල්බ් එක සම්බන්ධ කරන්නේ මේ කියන දේ ගැන හොඳ අවබෝධයක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් ඒ වීඩියෝ බලලා ඉන්න කියලා මතක් කරනවා. මොකද එතකොට හොඳටම මේක ගැන අවබෝධයක් ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි මෙන්න මේ විදිහට අපේ බේකරේ ඉඳන් ආව වයර් එක මේ විදිහට ස්විච් එකකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ ඒ ස්විච් එකෙන්ම අපි අර වයර් එක කලින්ම අරගෙන සුද්ධ කරගෙන තිබ්බා. එන වයර් එකම මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒ වයර් එකම අනිත් ස්විච් දෙක එක්කත් ඒ විදිහටම සම්බන්ධ කරගන්නවා. ඉතින් අපිට අදාළ බේකර් තෝරගන්නේ ඒ වගේම බේකර් එකෙන් අපිට කොච්චර ප්‍රමාණයක් වයරින් කරගන්න පුළුවන්ද. ඉතින් මේ කියන දේවල් ගැන පැහැදිලි වීඩියෝ එකක් අපි ඊළඟට ඉස්සරහ වීඩියෝ එකකින් ගේනවා. එතකොට ඔයාලට මේ පිළිබඳ සම්පූර්ණ අවබෝධයක් ඒ වීඩියෝ එකෙන් ලබා ගන්න පුළුවන් විදිහට අපි ඉස්සරහට අනිවාර්යෙන් මේ වීඩියෝ එක ගේනවා. ඉතින් ඒකෙදි ඕගොල්ලන්ට ඕනේ මේ සියලුම ප්‍රශ්න අපිට පැහැදිලි කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඕනේ තවත් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට ඊළඟට ඒ ගේන වීඩියෝ එකත් එක්ක ඒ දේවල් ගැනත් පැහැදිලි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේක වයරින් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ ස්විච් තුනටම බේකරේ ඉඳන් එන කරන්ට් එක ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපේ බල්බ් ගාන අනුව මෙන්න මේ බල්බ් වලට යන වයර් එක එක ස්විච් එකට වෙන වෙනම සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මේකෙදි 3 ගන් ස්විච් එකක් වුණත් මේකෙදි අපි බල්බ් දෙකයි සම්බන්ධ කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් මේකෙදි තව වයර් එකක් අර විදියට මැදගෙන මේකේ කරා වගේම
තව බල්බ් එකක් සම්බන්ධ කරගන්න විතරයි මෙතෙන්දි තියෙන්නේ. ඉතින් මේකෙදි බල්බ් දෙකක් අපි සම්බන්ධ කරලා පෙන්නනවා. ඉතින් මේ විදිහට ඔයාට 4 ගෑන් එකක් ගත්තොත් බල්බ් 4ක් සම්බන්ධ කර හැකි. 5 ගෑන් එකක් ගත්තොත් බල්බ් 5ක්. මේ කියන විදිහට ඔයාට අවශ්‍ය ප්‍රමාණයට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්තාම පස්සේ අපිට තියෙන්නේ මේ හෝල්ඩ් එක දක්වා යන වයර් දෙක සම්බන්ධ කරගන්න. ඉතින් මේකෙදි නියුට්‍රල් වයර් එක එකිනෙක කනෙක්ට් කරලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා අපිට නියුට්‍රල් වයර් එක ගන්න තියෙන ළඟම තැන එතන. එතකොට අපි ඒකෙන්ම ආපහු නියුට්‍රල් වයර් එකක් ගන්නවා ඊළඟ අපේ හෝල්ඩ් එකට. නියුට්‍රල් බාර් එකේ ඉඳන් ඇවිල්ලා මේ හෝල්ඩ් එකට සම්බන්ධ වෙලා තියෙනවා නියුට්‍රල් වයර් එක. එතනින්ම අපි අනිත් හෝල්ඩ් එක දක්වා යන නියුට්‍රල් වයර් එකත් අපි ගන්නවා. එතකොට ලයිව් වයර් එක ස්විච් එකේ ඉඳන් වෙනම අපි අනිවාර්යෙන් ගේන්න ඕනේ. එතකොට ලයිව් වයර් එක ස්විච් එකේ ඉඳන් මේ විදිහට මේ හෝල්ඩ් එක දක්වා ඇවිත් තියෙනවා. ඒ වගේම අනිත් ලයිව් වයර් එක අනිත් හෝල්ඩ් එක දක්වා අපි ඇදගෙන තියෙනවා. ඉතින් මේ විදිහට අපිට ලයිව් නියුට්‍රල් වයර් දෙක හෝල්ඩ් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඕගොල්ලෝ දන්නවා මේකෙදි මේ හෝල්ඩ් එකේදී මේ පැත්තක් නැහැ ලයිව් නියුට්‍රල් වෙන වෙනම සම්බන්ධ කරන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසා අපිට මේ පින් දෙකේ ඕනේ පැත්තකට මේ වයර් දෙක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්තාම පස්සේ අපිට මේකේ වයරින් එකක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පැහැදිලිව දැන් අවබෝධයක් එයි කොහොමද මේ වගේ එකක් වයරින් කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේ තවත් ඔයාලට ඕනේ කරන වීඩියෝ අනිවාර්යෙන් ඉස්සරහට ගේනවා. ඒ වීඩියෝ බලන්න දිගටම channel එක එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. හරි. දැන් අපි මේ විදිහට සම්බන්ධ කරගෙන ඉවරලා බල්බ් දෙකත් මේකට සම්බන්ධ කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි බලමු දැන් කොහොමද මේක වැඩ කරන්නේ. මේක වැඩ කරනවද? මේ කියන දේ ගැන දැන් අපි බලමු. ඔයාලට පේනවා ඇති එක ස්විච් එකකින් එක බල්බ් එකක් ඔන් වුණා. ඒ වගේම අනිත් ස්විච් එකට අනිත් බල්බ් එක ඔන් වෙනවා. ඉතින් මේ විදිහට අපිට ඕනේ ගාන වයරින් කරගෙන අපිට ඕනේ ප්‍රමාණයක් බල්බ් ඔන් ඔෆ් කරන්න මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ ස්විච් එකට අපි බල්බ් එකක් සම්බන්ධ කරලා නැහැ. ඒකට සම්බන්ධ කරා නම් ඒකට අනුව ඒ බල්බ් එකත් පත් වෙනවා. ඉතින් මම හිතනවා දැන් ඔයාලට හොඳ අවබෝධයක් ඇවිත් ඇති මේ වගේ එකක් කොහොමද කරන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේ ඉස්සරහටත් අපි කියන වීඩියෝ බලන්න. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් ඒක එකත් අනිවාර්යෙන් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන්න. අදට මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.